විෂන් කෑ විශ්වාසනීය දැක්ම සාධාරණ මිලයි විශ්වාසවන්ත සේවාවයි කියලා තමයි අරගල කරුව පාලි ගෝල් ෆේස් එකේ ඉන්නේ ගෝටා ගෝ හෝම් කියලා අරගල කරුව කියන්නේ ඉස්සලා ගෝටා ගෝ හෝම් කියලා මුලින්ම කියපු වෙල්ගම් මන්තිතුමාට ඇඳුම් ගලවලා ගැහුවා තාම ඉන්නේ ICU එකේ ඒ නිසා මේ මේ මෙච්චර දෙයක් වෙලත් අලුත් අගමැති කෙනෙක් පත් කරලත් තාම මේ පාර්ලිමේන්තුවේ අපි කතා කරන්නේ එක පැත්තකට වෙච්ච හානි එක පැත්තකින් කියනවා අනික් පැත්තට වෙච්ච හානි අනික් පැත්තෙන් කියනවා මේ ඔක්කොම හානි වෙච්ච ගැන මේ රටේ අපි කනගාටු වෙන්න ඕන විතරක් නෙමෙයි අපි ලැජ්ජ වෙන්න ඕනේ මෙතන ඉන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් මැරිලා පාර්ලිමේන්තු මන්ත්‍රී ගුටි කාලා පාර්ලිමේන්තු මන්ත්‍රී 70 ගානේ ගෙවල් පුච්චලා යන නම නැති කරලා අරගල අරගලයේ නියලින දරුවන්ට ගහලා තාම අපිට බැරි වුණා සර්වපාක්ෂික ආණ්ඩුව හරියට හදා ගන්න. සමහර අය ආසයි බයයි අද ඔව් කියනවා හෙට නෑ කියනවා. මේ පාර්ලිමේන්තු 25 දෙනාගේ රනිල් වික්‍රමසිංහ මහත්තයව විවේචනය කරපු අය ඉන්නවනම් මම තරම් කෙනෙක් නෑ. මම රනිල් මහත්තයාට විවේචනය කරලා ඒ දවස්වල එක එකව කියනකොට විරුද්ධ පක්ෂයේ ඉන්න අය මට බැනලා තියෙනවා. අදත් ඒ නිසාද එතුමා අගමැති වෙලා මේ ආණ්ඩුව අගමැති වෙලා අවුරුදු 28ක් පාර්ලිමේන්තු ඉන්න මට අද තාමත් කතා කරලා නෑ. හැබැයි මම කියන්න ඕනේ මේ වෙලාවේ අපිට රනිල් වික්‍රමසිංහ මහත්තයන් ගන්න පුළුවන් ප්‍රයෝජනයක් තියෙනවා. එතුම ලංකාවේ දේශපාලනය තුළේ පරාදයි, කුජීතයි, බංකොලොත්. හැබැයි අද මේ ප්‍රශ්නයට කෙටි කාලීනව විසඳුම් හොයන්න තියෙන්නේ ඩොලර් ගෙන්නගෙන ජාත්‍යන්තරයේ ජයග්‍රහණ ඒ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් හොඳම කෙනා තමයි එතුමා. එතුමා මාත් එක්ක කතා නොකළත් එතුමා මගේ මොන මොන දේශපාලන විරුද්ධවාදීකම් තිබුණත් ඒක වෙනම ප්‍රශ්නයක්. ඒ නිසා එතුමාට මේ වෙලාවේ අපි සහයෝගය දෙන්නට ඕනේ. මොකද එතුමා අගමැති වෙලා පත් වෙලා විනාඩි 10කින් ඇමරිකානු තානාපතිතුමා එතුමා එන්ඩෝස් කරා. සියලු තානාපති කාලේ එතුමා එන්ඩෝස් කරා. ඒ නිසා අපි එතුමාට ඒ සහයෝගය දෙමු. ආසයි බයයි කටේ ඉන්න කියලා සජව ඉන්න මේ ප්‍රශ්නේ තේරුම් ගත්ත මැතිතුමතුල ඇවිල්ලා එතුමාගේ ආණ්ඩුව ඇමරිකම් බාර ගන්න. චම්පක රණවකල ඇවිල්ලා ඇමරිකම් බාර ගන්න. ඇයි එහෙම වුණත් විතරයි අපිට මේ අරගල කරුවන් තුවාල වෙලා ඉන්න වෙලාවේ මන්ත්‍රීවරුන් ගෙවල් ගිරිපත් කළ තියෙන වෙලාවේ අමරකීර්ති අමරකීර්ති අතුකෝල මන්ත්‍රීවරුන් අප ඇත්තට ගරු කරනවා නම් අපි දැන් අත්තේ සර්වපාක්ෂික ආණ්ඩුව තාවකාලිකව හදාගමු. එහෙම නැත්තම් අපි බොරු කරන්නේ මේ අපි බොරු කරන්නේ නැතුව බොරුවට මාධ්‍යවලට කෑ ගහන්න මාධ්‍යවල නම දා ගන්න කෑ ගහන්න නැතුව ඇත්ත කතාවට අවතීර්ණ වෙමු. මමයි මගේ බිරිඳයි පොලිමේ ගිහිල්ලත් පෙට්‍රල් ගහලා තියෙනවා. හැබැයි ඔය 120 එකට පෙට්‍රල් ගෙවුවේ නෑ 338යි සද්ධාරම පෙට්‍රල් ගෙවුවේ. ඒ හින්දා බුද්ධිකවතර මන්තුමට ඕන නම් ඇවිල්ලා මම පෙන්නන්නම්. මං ගාව තියෙනවා බිල කියන්න මං එන්නම් පෙන්නන්නම් ඔයාට ඇවිල්ලා පත්පත්පත්තර මන්තුමා ඇවිල්ලා කරුණා කළා මට ඔබතුමාගෙන තියෙන ගෞරවත්වයක් නැතුව ගියා. කරුණා කරලා බොරු ලාභ ප්‍රයෝජන සඳහා නිකන් ගිනි තියන්න එපා. කරු නියෝජ කතා නැහැ තුමනි. පාර්ලිමේන්තුවත් ගිනි තියන්න තමයි දැන් ඊළඟ සැලැස්මෙන්නේ. පාර්ලිමේන්තුව ගිනි තියන්න. ගිනි තියන්නේ පාර්ලිමේන්තුව කියලා කියන්නේ ගිනි තියන්නේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට. මේ රටේ මිනිසුන්ගේ ඡන්දය දෙන අයිතියට. 225 එපා කියලා මිනිස්සු කියන්නේ නිකන් නෙමෙයි. 225 අපි එකිනෙකාට ඇඟිල්ල දික් කරගෙන එකිනෙකාට බොරු එකිනෙකාට බැනගෙන මෙතන කාලය නාස්ති කරා විගඩන් නැටුවා රට එන්න ආර්ථික වශයෙන් ප්‍රබාතයට යන කරු නියෝජ කතා නැහැ තුමනි. ඔබතුමා ඉතිහාසගත වෙනවා මෙන්න මේ කැන්ටින් වහලා දාන්න. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ආහාර ගන්න කැන්ටින් වහලා දාන්න. මොකද හේතුව ඔය කැන්ටින්ෙන් අපි කන හින්දා ඔය කැන්ටින් අපි කියලා ඉඳගෙන කෑම කන හින්දා දෙගනේ මේ මුළු පාර්ලිමේන්තුවටමයි අපේ පවුල් වලට අපේ දරුවන්ටයි එළිය කියන්නේ හෙනහත වැදියන් කියලා කියන්නේ. ඒ නිසා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ආහාර දෙන කැන්ටින් වහලා දාන්න. ඒක අවශ්‍ය නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ වැටුපෙන් 50% අඩු කරන්න. මොකද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් මහා විශාල වරප්‍රසාද ලබන මහා විශාල වශයෙන් සැපවිඳින කට්ටිය කියලා කියන්නේ. හැබැයි ඇත්ත කතාව මොකද්දද? පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඉන්නේ මරණ වරින්දු වටේ තියාගෙන. පාර්ලිමේන්තු යනකොට අර අවුරුදු 88ක් මගේ අම්මට වයස මගේ තාත්තා මිය ගියේ ගිය අවුරුදු ඉස්සර අවුරුද්දේ
අම්ම ටෙලිෆෝන් එකේ පෑම් පෑට අහනවා මුතා හොඳින්ද කියලා. පාර්ලිමේන්තුව ආවම අම්ම හිතන්නේ මේක කොයි වෙලාව හරි මැරෙයි. කොයි වෙලාව හරි මැරෙයි. මොරටුව නගර සභාව මිනිස්සු ගිනි තිබ්බා. නගර මිනිස්සුම කේ විතරක් නෙමෙයි. පාර්ලිමේන්තුව